sapire de che gode nan vannata avasi mahasaviyak opanu pan parapura saru karana visalurumaye heta dawasa uda irakse ratata mai sajit jana hada gasme sihinaya sajit kamata nagarayata ekalasata sajit. අපි අද මේ පවත්වන්නේ විශේෂ හමුව. මේ විශේෂ හමුව සම්ප්‍රදානුකූල දේශපාලන රැස්වීමක් නොවෙයි. සුරංග රත්නායක මැතිතුමාගේ නායකත්වයෙන් මෙහෙයවීමෙන් මෙතෙක් කල් කලාවැව මැතිවරණ කොට්ටාසේ වෙනත් පක්ෂවල පොදු ජන පෙරමුණ කොහොට්ටුව පක්ෂය, ජනතා විමුක්ති පෙරමුණ, ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, ඒ වගේම තවත් පක්ෂ ගණනාවකට සම්බන්ධ වුණු අතිමහත් බහුතරයක් අද මේ තලාව කොළ භූමියට ඒකරාශි වී සිටින්නේ සමගි ජන බලවේගේ පක්ෂ සමාජිකත්වය ලබාගෙන අපිත් සමග අත්වැල් මැදගෙන සැමට සිත සැලසෙන සැමට සෞභාග්‍ය උදා කරන රටක් නිර්මාණය කරා. මම විශ්වාස කරනවා මේ ස්ථානයට අතිමහත් බහුතරයක් එකතු වෙලා සිටින්නේ කෘෂි කර්මාන්තයේ නියැලී සිටින ජනතා, ගොවිතැනේ නියැලී සිටින ජනතා, මේ රටේ මහා වාරි, මධ්‍ය වාරි, සුළු වාරි, ඒ වගේම මහවැලි වාරි පද්ධතිය ගොවිතැන් කටයුතු කරමු. මෑත කාලයක් වෙනකන් ස්වශක්තියෙන් සෝත්සාහ කාටත් යටත් වෙන්නේ නැත්, කාටවත් අතුරුපා බොහොම අභිමානවත් ජීවිතයක් ගත කරපු ජන කොට්ටාසයක් බල ප්‍රදේශී. නමුත් අමනෝඥ තීන්දු තීරණ රැසක් මේ රටේ බහුතරයක් ගොවි ජනතාවම පත් කරගත්තු නායකත්වයක් තුළ ගොවිතැනත් විනාශ වුණා, ගොවියත් විනාශ වුණා, කෘෂිකර්මාන්තයත් විනාශ වුණා, රටේ කුඩා දරුවගේ ඉඳලා පෙරපාසල් දරුවගේ ඉඳලා ගර්භණී මවගේ ඉඳලා වැඩිහිටිය දක්වා ළමා පරපුර, දරු පරපුර, තරුණ පරපුර, වැඩිහිටි පරපුර මේ අමනෝඥ තීන්දු හරහා රටේ සිදුවුණු ඒ මහා ඛේදවාචකේ ගොදුරක් බවට පත් වුණා. අතීතයෙන් පාඩම් ඉගෙනගෙන අද අතිවිශාල පිරිසක් නිවැරදි ගමනක් යන්නට, ජනතාවාදී ගමනක් යන්නට, ජනහිතකාමී ගමනක් යන්නට අද මේ ස්ථානයට පෙළ ගැහිලා සිටින. අපේ රජයක් තුළ අපි බලාපොරොත්තු වෙනවා අපේ රටේ කෘෂිකර්මාන්තයට ඔය සුපුරුදු විද්‍යා සහගත පොරොන්දු මාලාවන් වලින් ගොවි ජනතාවගේ මනස විකෘති කරනවා වෙනුවට සත්‍යවාදී යථාර්ථවාදී
නූතනවාදී කෘෂිකර්ම සංවර්ධන සැලැස්මක්. ඔබටත් කලාවැව ආසනයටත් අනුරාධපුරයටත් රජරට පුරවරයටත් ගොවිබිම් පිහිටා තිබෙන මේ රටේ සියලුම ප්‍රදේශවල ජනතාව වෙත ජාතික කෘෂිකර්ම සංවර්ධන සැලැස්මක් දියත් කරලා ඒ සැලැස්ම හරහා ඔබගේ ජන ජීවිත ගොඩනගන්නට අපි අදහස් කරනවා. දැන් මිත්‍රවරුනි මොන ආණ්ඩුවක් ආවත් ඔබට අයිති ගොවි බිම විශාල වෙන්නේ නැහැ. ගොවි බිමේ ප්‍රමාණය එලෙසමයි. එතකොට කෘෂිකර්මාන්තයේ දියුණුව ගැන කතා කරනවා නම් අපි ක්‍රමවේදයක් සකස් කරන්නට ඕන. ගොවියට හැමදාම තිබුණු ඒ ගොවි බිමේ වපසරියේ වෙනසකුත් නොවනවා නම් ඒ ඉඩමේ ප්‍රමාණයම නම් තිබෙන්නේ කොහොමද අපි ඒ ඉඩම තුල ගොවි නිෂ්පාදන කෘෂිකර්ම නිෂ්පාදනය ඵලදායිත්වයේ වර්ධනය කරන්නේ අපි සැලසුම් කරනවා ගොවියාට කෘෂිකර්මාන්තයේ කරන්නට යන පිරිවැය වියදම අඩු කරමින් ඵලදාව වැඩි කරමින් ගුණාත්මක භාවයෙන් ඉහළ කෘෂි නිෂ්පාදන වෙළඳ පොළට යවන තත්ත්වයක් අපේ කෘෂිකර්ම සැලැස්ම තුළ අපි ඉදිරිපත් කරනවා. වියදම අඩු කරලා නිෂ්පාදනය වැඩි කරලා ගුණාත්මක භාවයේ ඉහළ දමලා කෘෂිකර්මාන්තය දියුණු කරන්නට පුළුවන් එකම ක්‍රමය තමයි කෘෂිකර්මාන්තයට නව තාක්ෂණය ගෙනීම. ඇග්‍රෝ ටෙක්නොලොජි කෘෂි තාක්ෂණයට අපි රටක් හැටියට ඉදිරියට යන්නට ඕන. නව තාක්ෂණ ක්‍රමවේද අපි වැළඳ ගන්නට ඕන. බලන්න නෙදර්ලන්තයේ දිහා. නෙදර්ලන්තයේ භූමි භාගෙන් තුනෙන් එකක් පමණ තියෙන්නේ මුහුදු මට්ටමින් පහළ. හැබැයි අපනායන කෘෂිකර්මාන්ත ශේෂ්ත්‍රයේ ඒ අයගේ වෙළඳ පොළ වටිනාකම යුරෝ බිලියන 100යි. කොහොමද ඒ අය මේ තරම් මහා විශාල අපනයන වටිනාකමක් තමන්ගේ කෘෂිකර්මාන්තයට ලබා ගන්නෙ? කෘෂි තාක්ෂණය තුළ, ඇග්‍රෝ ටෙක්නොලොජි තුළ. බලන්න ඊශ්‍රායලයේ දිහා. මහා කාන්තාර භූමිවල සීමා සහිත ඉඩම් ප්‍රමාණයක් තුළ කොහොමද ඊශ්‍රායලයේ කෘෂිකර්මාන්තය බොහොම ශීඝ්‍ර වර්ධනයක් ලබන්නේ? ඇග්‍රෝ ටෙක්නොලොජි නිසා, කෘෂි තාක්ෂණය නිසා. එසේනම් අපේ රජයක් තුළ අපි ඔබට ලබා දෙන ලොකුම ශක්තිය තමයි රජයේ අනුග්‍රහය තුළ නව තාක්ෂණය, නව තාක්ෂණික උපකරණ අපේ ගොවි ජනතාවට නොමිලේ ලබා දෙන වැඩපිළිවෙලකට අපි යොමු වෙනවයි කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. මිත්‍රවරුනි, රට බංකොලොත්, බංකොලොත් රට තුළ ඉවක් බවක් නැතුව පොරොන්දු වීසි කරලා ජනතාව රවට්ටලා ජනතාව මංමුලා කරන ප්‍රතිපත්ති ඔබත් අපත් සියලු දෙනා ප්‍රතික්ෂේප කරන්නට ඕන.
සහන දෙන්නට තිබෙන මුදල් ප්‍රමාණය සම්පත් ප්‍රමාණය අතිශයින්ම සීමා සහිතයි මේ සීමා සහිත වපසරිය තුල රටේ නායකයන්ගේ දක්ෂතාවය අනුව බංකොලොත් රටට අලුතෙන් ආයෝජනය අලුතෙන් මුදල් අලුතෙන් ප්‍රතිපාදන ලබා ගන්නට අපට හැකියාව තියෙන්නට ඕන. දැන් අපි එක පෙන්නලා තියෙනවා. සමහරෙක් කතා කරනවා 76 වසරක දේශපාලන ඉතිහාසය ගැන. මොකද්ද මේ ඉතිහාසය තුල වුනේ? හැමදාම වැඩක් කෙරුණේ ආණ්ඩු බලය ගත්තයින් පස්සේ. විපක්ෂී ඉඳගෙන කවුරුත් වැඩක් කරලා නැහැ. නමුත් මම ආරම්භයෙන් තමුන්නාසලට කියන්න කැමති. සක්වල සහ හුස්ම වැඩසටහන් වලින් අපි ඔප්පු කරලා තිබෙනවා බලයක් නැතුව වැඩක් කරලා මේ බංකොලොත් රටේ ආණ්ඩුවට පාසල් වලට කරන්න තිබෙන යුතුයකම් ටික කරන්න බෑ මුදල් නැහැ සල්ලි නැහැ ප්‍රතිපාදන නැහැ හැබැයි විපක්ෂය අපි ඒක කරනවා ඒක මේ රටේ ඉතිහාසයේ කවම දවසකවත් සිදු වෙලා නැහැ දැන් අද දවසේ අපි දුන්නා 85 වෙනි බස් රථය කලාව ජාතික පාසලට ඒ වෙනුවෙන් ලක්ෂ 4142ක් මේ බස් රථ 85 වෙනුවෙන් මිලියන 404.14ක් අපි පරිත්‍යාග කළා තිබෙනවා සුහුරු පන්ති කාමර අපි 121ක් දීලා තියෙනවා පාසල් 121කට දැන් මේකෙන් පස්සේ මම යනවා KV Ratnayaka Pasalata 122 වෙනි සුහුරු පන්ති කාමරේ නැගෙනහිර අනුරාධපුර ආසනයේ අපේ චන්ද්‍රාණි බණ්ඩාර මැතිණියගේ ප්‍රධානත්වයෙන් ඒ පරිත්‍යාගය කරන්න. ඒ වෙනුවෙන් විතරක් මේ සුහුරු පන්ති කාමර 121 වෙනුවෙන් විතරක් ලක්ෂ 1212ක් මිලියන 121.2ක් අපි පරිත්‍යාග කරලා තිබෙනවා. ඒ වගේම හුස්ම වැඩසටහන තුළින් සෞඛ්‍ය ශේෂ්ත්‍රයේ රජේ රෝහල් 57කට ලක්ෂ 1766ක් මිලියන 176.6ක් අපි පරිත්‍යාග කළා තිබෙනවා මට පොඩ්ඩක් කියන්න මේ රටේ පක්ෂ කීයක් විපක්ෂයේ හිටියද දැන් අද විපක්ෂයේ කොච්චර පක්ෂ ඉන්නවද විපක්ෂයේ පක්ෂවල ලොකුවට රඟපාන නායකයෝ කොච්චර ඉන්නවද? ලස්සන කතා කියන නායකයෝ කොච්චර ඉන්නවද? රටට අවශ්‍ය කතාවද? ශෝභනයද? සැලකෙළියද? එහෙම නැත්නම් වැඩද? මම කියන්න කැමති බොහොම පැහැදිලිව රටට අවශ්‍ය සෝබණය සැනකෙළිය රංගණය රංගපෑම රටට අවශ්‍ය එක නම් ඒකට සුදුසු අපි නෙවෙයි හැබැයි රටේ ලක්ෂ 220ක් ජනතාවට මේ බංකොලොත් රටේ ඔබට අවශ්‍ය ඔබගේ ප්‍රශ්නවලට ඔබගේ ගැටලුවලට විසඳුමද උත්තරයද ඔබ වැටි තිබෙන මේ ප්‍රපාතෙන් ගොඩෙන්නට අවශ්‍ය ඉනිමගද අන්න එය ලබා දෙන්නට සමගි ජන බලවේග රජයක් තුල අපි සූදානම් කියන එක මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා ඒ නිසා මම කැමති කලාව වාසනේ විවිධ ප්‍රදේශවලින් මේ ස්ථානෙට එක්රොක්කුණු ඔබ සියලු දෙනා හරහා ඔබ පණිවිඩයක් ගෙන යන්න. ඒ පණිවිඩය තමයි කුසේ සිටින දරුවගේ ඉඳලා ගර්භණී අම්මගේ පෙරපාසල් දරුවගේ ඉඳලා මේ රටේ පාසල් දරු සම්පත, තරුණ සම්පත, වැඩිහිටි සම්පත සුපිරිම
පෝසතුන් සුළුතරේ හැරුණකොට මේ රටේ අතිමහත් බහුතරය මහා දැවැන්ත දුක් වද හිංසා මැද්දේ දුෂ්කර කටුක ජීවිතයක් ගත කරා. මම ඔබට කියන්න කැමතියි මේ රටේ ලක්ෂ 220ක් වූ ජනතාවගේ ජන දුක මම මගේ දුක කරගන්නවා. ජනතාවගේ බලාපොරොත්තුව ඉෂ්ට කිරීමේ වගකීම මම බාර ගන්නවා. ජනතාවගේ සිතුම් පැතුම් අභිලාෂයන් බලාපොරොත්තු ජයග්‍රහණය කිරීම මගේ ජීවන ගමනේ මේ ලක්ෂ 220 සුරකීම ආරක්ෂා කිරීම පෝෂණය කිරීම සංවර්ධනය කිරීම දිරිගැන්වීම සහ ඔබගේත් ඔබගේ දරු පරපුරෙත් පවුලේ සමාජිකින්ගේත් අනාගතයත් වර්තමානයත් බාරගන්නට සමගී ජන බලවේගයේ අපි සූදානම්. ඒ යුතුකම ඉෂ්ට කරන්නට අපි සූදානම්. ඒ නිසා කලාවැව මැතිවරණ බල ප්‍රදේශයේ හැම කොට්ටාසයකම හැම තුලානයකම හැම තුලානයක් තුල තිබෙන කුඩා ගමකම ඒ කුඩා ගමේ වීදියක් වීදියක් පාසා මාවතක් මාවතක් පාසා නිවසක් නිවසක් ගෘහමූලික පවුලක් පවුලක් පාසා ගිහිල්ලා මේ රටට තියෙන එකම විසඳුම එකම උත්තරය සමගි ජන බලවේගයයි කියන පණිවිඩය හැම දෙනාටම ලබා දෙන්න. 2019 දී අපි ඇත්ත කතා කරා. 2019 දී ඇත්ත කතා කරලා ජනතාවගේ පැත්තෙන් කතා කරලා ජන දුක අපේ දුක බවට පත් කරලා රටේ ජනතාව හැබැයි තීන්දුවක් දුන්නා 2019 දී ජනාධිපතිවරණයේදී. නෑ ජන දුක නිවාලන්න අවශ්‍ය නැහැ, අපිට රටට ඕන මහා සද්දන්ත වීරයෙක් කියලා. දැන් මදෑ වීරයෙක් පත් කරගත්තා. බැලින්නම් පත් කරගෙන තියෙන්නේ රට බංකොලොත් කරන කාඩ්බෝඩ් වීරයෙක්. දැන් මතක තියාගන්න, දැන් මේ 2024 කයිය ගහන නායකය කොට්ටාසයක් කයිය නායකල හැටියට ජනතාව අතරට එනවා. ඒගොල්ලොත් කාඩ්බෝඩ් වීරයෝ. කිසිම ගැටලුවකට විසඳුමක් නැහැ, කිසිම වැඩපිළිවෙලක් නැහැ. ඔබ මගෙන් ඇහුවොත් වැඩපිළිවෙල මම දැන් ඉදිරිපත් කරා, කෘෂිකර්ම සංවර්ධන වැඩපිළිවෙල, පසු අස්වනු තාක්ෂණය දියුණු කිරීම, හැම බල ප්‍රදේශයකම ශීතාගාර පහසුකම් ලබා දීලා එක පාරටම ලක්ෂ ගණන් ගොවි නිෂ්පාදන වෙළඳ පොළට දමනකොට මොකද වෙන්නේ? කුණු කොල්ලට විකුණන්න වෙන්නේ. බොරුවට ඡන්දෙ කාලෙට කියනවා බය වෙන්න බා, පියාවොත් සහතික මිලක් දෙනවයි කියලා. නැති හැමදිකම් ගත්තු හැටියේ සහතික මිල ගැන දුන්නු පොරොන්දු ඔක්කොම අමතකයි. ඒ නිසා මතක තබා ගන්න, අපි ඉදිරිපත් කරන්නේ ප්‍රායෝගික යථාර්ථවාදී යෝජනා. 2019 වගේ ඔබ රැවටෙන්න එපා සෝබණයට, ඔබ රැවටෙන්න එපා මේ බොරු රැලිවලට, ඔබ රැවටෙන්න එපා කයිවාරුවට. මතක තබා ගන්න, රටට අවශ්‍ය කයිය නායකලා නෙවෙයි, රටට අවශ්‍ය වැඩ කරන නායකලා කියන දේ මහ පොළොවේ යථාර්ථයක් බවට පත් කරන නායකත්වයකට ඔබගේ සහයෝගය ලබා දෙන්න. මතක තබා ගන්න, එක පාරක් රැවටිලා රට බංකොලොත් කරගත්ත
දෙවෙනි පාරත් කරුණා කරලා රැවටෙන්න එපා. මම ඔබට පොරොන්දු වෙනවා. මේ රට විනාශ කරපු මේ රට බංකොලොත් කරපු මේ රටේ ජනතාව ජන ජීවිත අමු අමු ඒ විනාශ කරපු සියලුම මංගොල්ලකාරයෝ ටික නීතිය හමුවට ගෙනවිල්ලා අනිවාර්යෙන්ම නීතිය හමුවේ ඒ අයට මුහුණ දෙන්න තිබෙන ඉරණම අපි ක්‍රියාත්මක කරනවා. එතලින් නතර වෙන්නේ නැහැ. හොරු වලනෝ විතරක් නෙමෙයි, හොරු හොරා කාපු අපේ රටේ දේපල, අපේ රටේ සම්පත්, අපේ රටේ මිල මුදල් නැවතත් වරක් අපේ රටට ලබාගෙන රටේ ජීවත්වන ලක්ෂ 220කගේ ජන ජීවිත නංවාලන්නට අපි කටයුතු කරමු. දැන් ඔබ දකින්නට ඇති එක හාදෙක් පහුගිය දවසක වේදිකාවක් උඩ නැගලා ඒ හාදය වීඩියෝ පට පෙන්න මට පහර ගහනවා. මම වගකීම බාරගත්තේ නැතිලු. ඔව්, මම කොහොමද වගකීම් බාරගන්නේ හොරු රැලක් එක්ක? මම මේ හොරු රැලට එකතු වුණා නම් වර්තමාන ජනාධිපතිවරයා කෙහෙලිය රමුක්වැල්ල අත උස්සන්නට කටයුතු කරාසේ මටත් පමේක් වගේ අත උස්සන්න සිද්ධ වෙනවා. ඇයි? මම බාරගත්තනම් ජනාධිපතිකම මම රැකෙන්නේ රට විනාශ කරපු පොහොට්ටු හොරු 134 මතයි. අල්ලන්න ඕන නිසා තමයි, අල්ලන්න ඕන නිසා තමයි අපි හොරුන්ගෙන් ඈත් වෙලා රටේ ලක්ෂ 220ට කියන්නේ අපි පාර්ලිමේන්තුව තුල ඔලු ගෙඩි කුමන්ත්‍රණ හරහා තනතුරු ගන්නේ නැහැ. අධිසුකෝබ භෝගී ජීවිත ගත කරන්න අපි තනතුරකට එනවා නම් අපි එන්නේ පොදු ජනතාවගේ ජනවරමින් පමණයි. ඒ ජනවරම පොදු ජනතාව මට ලබා දෙන්නේ රනිල් වික්‍රමසිංහ රාජපක්ෂ හොරු රැළ රකින්නවා වගේ කටයුතු කරන්නට නොව මේ රට විනාශ කරපු හොරු ටික අල්ලලා ඒ හොරුන්ගෙන් රටට ලක්ෂ 220ට ගෙවන්න තියෙන වන්දි ටික අපි දිනා ගන්නවාමයි කියන එක මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා.